हाई भवन शुभ दस सुनाटन स्वभाव सौंदर्य सामग बंदर अलूट जीवित सामग अलूट मातृकावाक सामग कथा कर असंकाशी यूट्यूब चैनल मगिंग अभी मे कुंडली ने संबंध कर देवी वेड़सटन स्वभाव सौंदर्य सामग मे विस्मिटू गल तलावक मत हिंदगी निधास इधकिंग निधास सुवेकिंग निधास मानसिकत्वेकिंग ओबाप हम से उदनाटम अलूट मातृका එතරත් මෙතරත් ත්‍යාගන පරක් තෙරක් නොමැති උතුම් විශ්ව ඥානය පහළවන උතුම් සද්ගුණවත් ඥානය පහළවන උතුම් කුණ්ඩලින් ධාරී ශක්තිය පිළිබඳ දෙවෙනි හඳුන්වා දීමි වැඩසටහන තමයි අපි සිල් දනාව මේ සම්බන්ධ වන්නේ කුණ්ඩලින් ශක්තිය පිළිබඳ අපි මීට පෙර පළමුවෙනි කොටසදී අපි සාකච්ඡා කරා අද අපි සාකච්ඡා කරන ලබන්නේ එහි දෙවෙනි අදියර අපගේ කුණ්ඩලීන ශක්තිය සමූහයේ වෙත බොහෝ දිනකගේ ඉල්ලීම් කර තිබුණා මේ පිළිබඳ හඳුන්වා දීමක් කරන්න यगेम प्रश्न की हिपे कपड़ यमुक ये प्रश्न की हिपे तपि पेल सप्यान अदी बलापुर मे कुंडली शक्ति की अंदी परक् तेरक नमी मंदाकिनिया विश्वयात विश्वतुंग पृथ्वी तल पहलवन सूर्यशक्ति चंद्रशक्ति तारकाशक्ति स्वभाव सौंदर्य शक्ति गाहकल सताशिपावायु अलदूल गंगा अग्नि वाते सुलंग मे वगे गत्थाम परक् तेरक नमी ज्ञाने अंगिंग परिपूर्ण शक्ति अतम कुंडली शक्ति अभी पेरसाकर हंधुना कुंडली शक्ति या मुड़ पत्कर कुंडली शक्ति या उड़ा पत्कर कुंडली शक्ति या वर्धने पुलवा मुन वगे पुद्गरी हंडीनवादी मंग यम मटक सटहना आवाजने की क्वेश्चन से पत्करना कुंडली शक्ति या वर्धन पुद्गलिया पेर संसारे बहु पिंक पुद्गले नोने बहु कुशल वर्धने पुद्गले नोने ये पुद्गले स्त्रीयो वेवा पुरुषेखो वेवा तम ज्ञाने पहलकर गणमी पेर अतीत संसारे वर्धने कराव कुशल ज्ञान संपत्ति पहलकर गणमी नत्तम अभी मे गमकरण मे वर्तमान जीविते तुल अपरस्करण पिंग कुशल ज्ञाने धनुम मे हेमदे मेकराशी करगेन अभी हम गुरुरेग्ञ लभागन्ना धनुम स्वर्ण अध्ययनीकरणा धनुमत स्वभाव सौंदर्य तुलिंग अभी मे लभागन्ना धनुमत अभी पुटपट आश्रय लभागन्ना धनुमत ये शिवदेम संकलने वशेन्तम अभी मे कुंडलिनी शक्ति इगन गणीम हेमंत कुंडलिनी शक्ति प्रायोगिक अर्थरा बल्यम गिन कारुणु अब सिद्धकंडमेंट अभी पेर वेडसतः निधि सिहिपत्करा अभी एवं पुद्गले कभी तोरागाने कुहमद कुंडलिन वर्धनेकर कुंडलिन अभ्यासकरण कुंडलिनी योगकरण ये पीलिबंध हसल धनुमकअपी लबागाने कुहमृकीन अभी एवनीन तोरागति गुरुवरन पीलिबंध अभी धनुमत्मक सिद्धकर ऐसे गुरुवरया अभी स्वागाने के साकच्याग्र विशेषंगे लंकावे कुंडलिन शक्ति वर्धने कर्भु प्रकतम ये राज्य संपत्ति संपूर्ण दशि श्रावण सिहिपत्करण पुलवा इतमागे पशु भूम्या अपे सटंकलाव संबंध हेमृत भावना योग्य सिटी योगावचर संबंध भावना योग्य सिटी स्वामी महंस संबंध गिहि पवधि बहुदिन मे कुंडली शक्ति पिलिबंध मटकावर्जन अभी सिद्धकरा इतको अभी मे दिव्य सदने कथा भाकरा मे चक्र हतक अवधिवेन कि सन्हांकर इतको मे मे विश्वयात मे स्वभाव सौंदर्यात्ंग मे चक्र अवधिकर गेद मे चक्रिया मुनवाद अभी चक्र हट पील पेहदली गिरीमक अभी पदवीन सटा सिद्धकर इटकोट अभी मे चक्र हतगीन मे मूलाधार चक्रे पटंगण मे चक्रे अभी अवधिकराने कुहमद मे विश्वेतुलापि ये शक्ति प्राथ्याभूतकरगाने कुहमद एवनती योग नमस्कार सिद्धि नमस्कार शिवल अभी परिपूर्णकराने कुहमद अभी स्वभाव सौंदर्य मे गंधन सिद्धकराने कुहमद अभी मधु संसार मे अपगे शक्ति अभी रगने कुहमद बेयिंग अभी लबागा पुलवा शक्ति मुखद धन मुखद कथाकर अदापि शिव विनुम मे देवी सदन क्रियात्मक हाई पलवी अदीरे सीपटकर देवल अभी नवट आवाजन अभी देवी को अभी मटकावाजन सिद्धकर अभी नम बल मुलिमे चक्र पीलिबंध अभी स्वभाव धर्म धनी मन वाड़ी एवगे मे स्वभाधर्मी अभी चक्र अवधिकर गिट अभी मे कुंडली शक्ति मुलिम अभीट हमबेन इतिहास संबंध देवल स्वाबला इंदुन शिष्टाचार्या
ආර්ය හින්දු බ්‍රාහ්මණ ශිෂ්ටාචාරය තුලත් මේ කුණ්ඩලිනී ශක්තිය වඩ වඩා වර්ධනය කරගත් පිළිගෙන බොහෝමයක් ඒ කරුණු කාරණා අපිට මුණ ගැහෙනවා. වේද ගන්ත්‍ර තුලත් එවැනි බොහෝමයක් පුස්තකාදීන්ගෙන් මේ තොරතුරු ඒක රාශිය කරාම ඒ ජම්බුද්දීපේ මුල් කරගෙන මේ ශ්‍රී ලංකා දිහිපේට ලැබුණු ත්‍යාගයක් ලෙසත් මේ ශක්තිය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ පෘථිවි තලයේ මේ ත්‍යාගය ලැබෙන්න ඕම් කියන අක්ෂරය බොහෝම බලවත් අක්ෂරයක් විදිහට අපිට සිහිපත් කරන්න පුළුවන්. මේ විශ්වයෙන් ලැබෙන විශ්ව ශක්තිය ගැඹුණු ඕම් කියන අක්ෂරය අකුරු දෙකකට සමාන නොකර මේ මුළු විශ්වයේම පෘථිවි තලයේ පටන් ආකාශ වස්තුන් ඇතුළු පාරක් තෙරක් නැටි මණ්ඩාකිනියන් තුර පවා ගැබ්වෙන ඩෝංකාර දෙන සබහා ධර්මයේ තුල රැව් පිට රැව් දෙන ශබ්දයක් වශයෙන් අපිට මේ ඕම්කාරයේ ඕම් ශබ්දය හඳුන්වන්න පුළුවන්. එසේනම් අපි කුණ්ඩලින් ශක්තිය වඩන කෙනෙක් විදියට, වඩන උත්සාහ කරන පුද්ගලයෙක් විදියට, ඒ ගැන දැනුම් සම්භාරයක් එකතු කරන කෙනෙක් විදියට අප මේ ඕම් කියන අකාරාදී ශබ්දය වර්ධනය කරගන්න අපි උත්සාහය කෙරෙන්න ඕනේ. මම ඔබට පෙන්නුම් කරන්නම් අප මේ ඕම් කියන ශබ්දය කෙසේද අපි වර්ධනය කරන්නේ, කෙසේද අපි මේ ඕම් කියන ශබ්දය මේ විශ්වය තුළින් මේ සබහා ධර්මය තුළින් අපි ඒක රාශිය කරගන්නේ කියලා. අපිට ප්‍රථම අපි එවැනි ස්ථානයක් තෝරගන්න පුළුවන්. ගොඩක් දුරට පහසුයි මේ වගේ ස්වභාව සෞන්දර්යයෙන් පරිපූර්ණ මේ වගේ ලෙන්නාශ්‍රිතව අතීත මුතුන් මිත්තන්ගේ ශක්තිය ගැබ්බුණ, ඒ යක්ෂ නාග දේව රාක්ෂක කියන අපේ සිව්වැලේ ශක්තිය ගැබ්බුණ මේ වගේ සුන්දර වටපිටාවක් ඔබට තෝරා බේරා ගන්න පුළුවන්. ඉන්පසු ඔබට පහසු මෙවැනි ඉරියව්වක් නිර්මාණය කරගන්න පුළුවන්. හොඳ උස්මක් ඉහළට අරගෙන, උස්මක් පහළට අරගෙන අපි ආනාපාන සති භාවනාව කරනවා හා සමානම අපේ ශරීරය නිරවුල් කරගෙන, මනස නිරවුල් කරගෙන අපි මේ ඕම් ආකාරදී මේ ඕම් ශබ්දය භාවනාවක් වශයෙන් අපි කරන්න පුළුවන් ඉරියව් කොහොමද කියන එක ගැන මම මේ මාතෘකාවෙන් පිටර පොඩ්ඩක් ඇවිල්ලා ඕගොල්ලන්ට හැඳින්වීමක් කරන්නම්. අප පළවෙනිම මෙවැනි විදිහට අපේ දෙයත් තබාගෙන, අපේ කොඳුනා ආදී සිජුව තබාගෙන, අපි ඇස් පියාගෙන පරිසරයෙන් අපිට සිදුවෙන වෙනත් බාධා සීල් දේවල් අපි අමතක කරලා ස්වභාව සෞන්දර්යයේ ශක්තියින් අපි සිහිපත් කරගෙන අපගේ පරමාර්ථයේ අරමුණ අපි සිහිපත් කරගෙන අපි ඇස් පියාගෙන මේ ඕම් ශබ්දය අපි ගායනා කරන්න ඕනේ. ඕම් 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 හොඳයි. මෙලිසින්ම අපි මේ ඕම් ශබ්දය 108 වාරයක්, 1008 වාරයක්, දස වාරයක්, දසලක්ෂ වාරයක් අපේ ශරීරයට අපි ගායනා කරමින් ඒ ශක්තිය සිද්ධියක් වශයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විශ්වය තුළ තියෙන සියලු ශක්තීන් අපවට ආවර්ජනය කරගන්න, අපවට ආකර්ෂණය කරගන්න පුළුවන් ශක්තියක් තමයි මේ ඕම් ශබ්දය. එහෙනම් ප්‍රථමයෙන්ම අපි මේ ඕම් ශබ්දය ගැන හැඳින්වීමක් කරා. කුණ්ඩලිනී වඩන පුද්ගලයෙක් වශයෙන් ඕම් ශබ්දය අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ පළමු වෙන කොටසක්. ඒ වගේම අපිට ඒ වෙනුවෙන් ආනාපානසති භාවනාව හොඳ උස්මක් ඉහළට අරගෙන, උස්ම පහළ දාලා අපිට බුද්ධ දර්ශනය හා සම්බන්ධ ආනාපානසති භාවනාවත්, මෛත්‍රී භාවනාවත්, පිළිකුල් භාවනාවත් වැනි කොටස් මේ අපේ කුණ්ඩලිනී ශක්තිය වර්ධනය කරගන්න භාවිතා කරන්න පුළුවන්. හොඳයි, මම එහෙනම් අපේ මාතෘකාවට මම එළඹෙන්නම්. අපේ කුණ්ඩලින් ශක්තිය කියන ඒ සමය තුළින් ප්‍රශ්න ගැටලු කිහිපයක් අපිට යොමු කරලා තිබ්බා. ඒ තුළින් පළවෙනි ප්‍රශ්නය විදිහට මම තෝරගන්න කැමති මූලාධාර චක්‍රය ආරම්භ කිරීමට කළ යුතු ක්‍රමවේද මොනවද කියලා පොඩි හැඳින්වීමක් කරන ලෙස අපෙන් ඉල්ලා සිටීමක් කරලා තිබ්බා. එතකොට මේ කුණ්ඩලින් ශක්තිය අවදි වෙන්නේ අපගේ ශරීරය තුළ නිදා සිටින සර්පයකු නැගී සිටින්නාසේ මේ තුනටි ආශ්‍රිත ප්‍රදේශයේ පටන් ශීර්ෂ මුදුන දක්වා ඒ සර්පයෙකු නාගයෙකු නිදාසිරි සර්පයෙක් ඇහැරී ගමන් කරන්නාසේ තමයි කුමේ කුණ්ඩලින් ශක්තිය චක්‍රහත අපේ ශරීරයෙන් අවදි වන්නේ. එතකොට මේ චක්‍රහත අවදි වීමේදී අපේ නොයෙක් ආලෝක ධාරාවන් ශරීරෙන් නිකුත් වෙනවා. ඒ චක්‍රයන්ට අදාළ ආලෝක ධාරාවන් වෙනින් වශයෙන් පවතිනවා.
එතකොට මේ මූලාධාර චක්‍රය කියන තැන ආරම්භ වන්නේ අපි මේ ඉන්න ඉරියව්වෙන් අපි සකසගත්තොත් අපගේ යටිබඩ ප්‍රදේශයෙන් තමයි මේ මූලාධාර චක්‍රය ආරම්භ වන්නේ. මූලාධාර යන්නෙන් තේරුම වන්නේ මූලය. ධාරය කියන්නේ යම් ධ්‍යානයක් යම් ධාරාවක් ප්‍රතිබිම්බයක් වශයෙන් ආරම්භ කරන කොටස තමයි මූලාධාරය වෙන්නේ. ඒ කියන්නේ මේ චක්‍ර ආරම්භයට දායකත්වයක් දක්වන කොටස තමයි මූලාධාරය ලෙස අපිට සාමාන්‍ය විග්‍රහය ඇතුළෙන් හඳුනා දෙන්න පුළුවන්. එතකොට මේ මූලාධාර චක්‍රය අවදිවන්නේ යටිබරින්. එනම් පුරුෂයෙක් නම් ඒ පුරුෂ ලිංග ප්‍රදේශයත්, ස්ත්‍රියක් නම් ඒ ස්ත්‍රී ලිංග ප්‍රදේශයත් ආශ්‍රිත යටිබර තුල තියෙන විශ්ව ශක්තිය තුලින් තමයි මේ මූලාධාර චක්‍රයේ පිබිදීමක් ඇතිවන්නේ. ඒක විශේෂ හේතුවක් තියෙනවා. ඕනෑම පුද්ගලයෙකුගේ මේ යටිබර ආශ්‍රිත ඒ වගේම දැන් අපි කිව් විදිහට මේ යටිබද ආශ්‍රිතව මේ ඇතිවන පිබිදීමත් තුළින් මූලාධාර චක්‍ර ප්‍රතිබිම්බය අවදි කර ගැනීමේ ශක්තිය හැකියාව අපිට උදාපත් වෙනවා. එතකොට මේ මූලාධාර චක්‍රය අවදි කරන්න අපි ප්‍රථමයෙන්ම කුණලි ශක්තිය වර්ධන පුද්ගලයා, පංචශීලිය ආරක්ෂා කරන පුද්ගලයෙක්, එහෙම නැත්නම් අකුසලයෙන් තොරව කුසල් වර්ධනය කරන පුද්ගලයෙක්, පෙර සංසාරික පුරුද්දක් තියෙන ඕන කෙනෙක් අපි පළවෙනි අදීරිද අපි කතා බහ කරා. ඉතින් අපි මේ කටයුත්ත මෙහෙම අපි වර්ධනය කරගෙන යනකොට අපිට නොයෙකුත් තාදන පීඩන බාධක අපිට එල්ල වෙන්න පුළුවන්. මොකද අපි මේ ගමන් කරන්නේ, අපි මේ සැලසුම් කරන්නේ විශ්වයත් එක්ක සම්බන්ධ ලොකු ගනුදෙනුවක්. එහෙනම් මේ විශ්ව ගනුදෙනුව කරන අවස්ථාවේදී අපිට බොහොම බාධක එල්ල වෙන්න පුළුවන්. හැබැයි අපි වැටෙන්නේ නැතුව අපි නැගිටින්න ඕනේ. ඒක තමයි මේ ගමනේ තියෙන ලොකුම ශක්තිය. එතකොට අපි සඳහන් කරා විදිහට මූලාධාර චක්‍රයේ අවදිවන්නේ යටිබඩින්. එහි වර්ණයේ විදිහට රතු පැහැය අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒක විශේෂ හේතුවක් තියෙනවා. අපේ සෑම මිනිසියෙකුම සත්වයෙකුම ලේ ධාතුව රක්න වර්ණයෙන් තමයි තියෙන්නේ, රතු පාට. එතකොට මේ විශ්වය තුළ තියෙන අදිමාංශික ශක්තිය, මේ විශ්වය තුළ තියෙන විශ්ව ගබඩාව තුළ, විශ්වය තුළ අපිට දකින්න ලැබෙන විශාල වර්ණයක් විදිහට මේ රක්න වර්ණය රතු පාට අපිට හඳුන්වන්න පුළුවන්. එහෙනම් මේ ස්ත්‍රීක හෝ වේවා පුරුෂයෙක් හෝ වේවා යටිබඩින් ආරම්භ වන මූලාධාර චක්‍රය රක්න වර්ධයෙන් නෙළුම් මලක් පිපෙන්නාසේ අර නැගිටිමු සර්පයෙක් නැවත නැවත ගමන් කරනවා වගේ නිදාසිරි සර්පයෙක් අවදි වෙනවාසේ ශක්තියක් අපිට මේ මූලාධාර චක්‍රය අවදි කරද්දී අපගේ යටිබඩ ප්‍රදේශයෙන් අපිට දැනෙන්න පුළුවන්. මේ මූලාධාර චක්‍රය අවදි වෙනවත් එක්කම කුණ්ඩලින් ශක්තිය අවදි කරපු පුද්ගලයෙක්, මූලාධාර චක්‍රය අවදි වූ පුද්ගලයෙක් අපිට මුණ ගැසෙන අවස්ථාවක අපිට දැනීම් හැඟීම් බොහෝමයක් අපිට දැනෙන්න පටන් ගන්නවා. ඒක අපේ සාමාන්‍ය දැනුමට එහා ගිය පරතර දැනුමක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මූලාධාර චක්‍රයක් අවදි වෙන පුද්ගලයෙක් මුණ ගැසුණු අවස්ථාවක ඒ පුද්ගලයා හා සමාන්තර වන අවස්ථාවේදී ඒ පුද්ගලයා සමග යම් උෂ්ණත්වයක් රශ්මි කඩම්බයක් ශරීරෙන් නිකුත් වෙනවා ඒ මූලාධාර චක්‍රයේ අවදි වූ පුද්ගලයා දැනෙන්න පුළුවන්. ඒ වගේම මේ පුද්ගලයා ගමන් කරන තැන ගමන් කරන ඉරියව්ව ඒ පුද්ගලයාගේ ශරීරයේ තියෙන රශ්මි ධාරාවන් වර්ණ ධාරාවන් සිටීමේ දැනීමේ පටන් ගන්න ප්‍රථම අවස්ථාවක් තමයි මූලාධාර චක්‍රය කියන්නේ. ඒකට අපි මේ සඳහන් කරා මූලාධාර චක්‍රය අවදි වෙනවත් එක්කම අපේ අනිකුත් ස්ථානවල අපේ චක්‍ර අවදි වීමට අපි නොයෙකුත් අනුගමනයන් කළ යුතුයි. මම හිතනවා මම මේ අවස්ථාවේ ගැන බොහොමයක් සඳහන් කරන්න කාලය ගන්නෙ නැහැ. මොකද අපිට තව ඉදිරියට බොහොමයක් මේ වෙනුවෙන් දැනුමකට ගන්න පුළුවන්කම තියෙන හින්දා. එතකොට මේ දෙවෙනි චක්‍රය අවදි වෙනවත් එක්කම ස්වාධිස්ථානක චක්‍රය අපගේ යටිබඩත් උඩරයත් ඒ සහ පපුව ආශ්‍රිත ප්‍රදේශ අතරමැදි කොටසක තමයි තැඹිලි වර්ණයෙන් යුක්තව මේ ස්වාධිස්ථාන චක්‍රය අවදි වෙන උත්සාහ කරන්නේ. එතකොට මේ මූලාධාර චක්‍රය අවදි වෙනවත් සමග දෙවෙනි පීවර වශයෙන් ස්වාධිස්ථාන චක්‍රය අවදිවන්න අපි ඒ කරන්න ඕනේ ප්‍රායෝගික ඒ දැනුම් සම්භාරයේ යෝග කොටස් ඒ වගේම බොහෝමයක් වත්පිළිවෙත් ඥාන ශක්තිය භාවනා ක්‍රම අපිට මේ ස්වාධිස්ථාන චක්‍රය අවදි කරගන්න උපයෝගී කරගන්න වෙනවා. ඒ වගේම තුන්වෙනි අවස්ථාවේදී අපගේ ශරීරයෙන් මේ පපුව ආශ්‍රිත ප්‍රදේශයේදී ඒ මණිපුරික චක්‍රය අවදි වෙනවා. මේ මණිපුරික චක්‍රයත් කහපාට හුරු වර්ණයක් සහිතව තමයි අපගේ ශරීරයෙන් පිබිදීමක් වශයෙන් ඇතිවන්නේ. ඒ වගේම හතරවෙනිව අනාහත චක්‍රය අපගේ ශරීරයෙන් ස්පන්දනය වෙනවා. ඒ ස්පන්දනය වෙන්න නම් මේ මූලාධාර චක්‍රයත් ස්වාධිස්ථාන චක්‍රයත් ඒ මණිපුරික චක්‍රය කියන කොටස් තුන පූර්ණ වශයෙන් අපේ ශරීරයෙන් අවදි වෙන්න ඕනේ. එම වර්ණය මේ සබහා సౌందර්යයේ සම්බන්ධ ස්වභාවික කොළපැහැයෙන් නැත්නම් හරිත පලාවෙන් පහෙන් තමයි අපිට දිස්වන්නේ. ඒ වගේම පස්වෙනුව විසුද්ධි චක්‍රය අපගේ ශරීරයෙන් මේ හදවත ආශ්‍රිතව
අපගේ හඩවර ප්‍රදේශයේ ආශ්‍රව අපෙන් ස්පන්දින වෙන අවස්ථාවේදී මේ විශ්වයේ වර්ණය නැත්තම් අහස තුල ගැබ්බුණු නීල වර්ණයෙන් අපිට දකින්න පුළුවන්. ඒ වගේම ඉන්පසු ඇති වෙන ආඥා චක්‍රය තුලින් අපගේ ගෙල ප්‍රදේශය තුලින් මේ මුව ආශ්‍රිත ගෙල ප්‍රදේශය තුලින් මේ රක්න වර්ණයත් නිල් පැහැයත් සමානව ගැබ්බු විට ඇතිවන දම් පැහැයකට උරු වර්ණයක් අපගේ ශරීරයෙන් ආලෝක ධාරාවක් වශයෙන් නිකුත් වෙන පටන් ගන්නවා. ඒ වගේම අපගේ චක්‍ර හතෙහි අවසාන චක්‍රය වන සත්වෙනි පියුම පිපෙනට ආරම්භ වන්නේ මේ සහස්‍රකාර කියන චක්‍රය තමයි අපගේ ශරීරයෙන් මේ ශීෂ මුදුනින් අපේ ප්‍රබෝධමත් වෙන්න පටන් ගන්න. ඒතර මේ වර්ණය මේ සියලු වර්ණයන් සංකරණයක් ලෙස රෝස මිශ්‍ර සුදු පැහැයක් බොහෝ විස රෝස මිශ්‍ර රතු පැහැයක් හා සමාන වර්ණයකින් තමයි මේ සහස්‍රකාර චක්‍රය නැත්නම් හත්වෙනි අවසාන චක්‍රය අපෙන් පිබිදීමක් ඇති වෙන්නේ. හැබැයි මෙතන කියන්න ඕනේ කරුණක් තියෙනවා. අපි බොහෝමයක් දෙනා කතා කරන්නේ චක්‍ර හතක් ගැන. චක්‍ර හතක් අවදි වෙනවා, චක්‍ර හතක් තියෙනවා. ඇත්ත. චක්‍ර හතක් තමයි තියෙන්නේ. නමුත් අතීත බ්‍රාහ්මණීන්ගේ ඒ සියලු වෛදික ඉගැන්වීම් අනුව මේ චක්‍ර හතට එහා ගිය තවත් චක්‍රයන් බොහෝමයක් මේ අපගේ ශරීරය තුළින් අවදි වීමේ හැකියාව තියෙනවා. එහෙමනේ අවදි කරගත්ත බොහෝ පුද්ගලයන් හිටියා. දැනටත් ඉන්නවා එන්නත් පුළුවන්. එතකොට මේ චක්‍ර හතර එහාගේ චක්‍ර පිළිබඳ මනා දැනුමක් හසල දැනුමක් තියෙන බොහෝ පිරිස් අද මේ නූතන යුගය තුළ ඇත්තටම අඩුයි. ඒකට හේතුවක් තියෙනවා. අපි මේ ගමන් කරන්නේ අපි හිතන්නේ මේ හත කියන කොටස ගැන විතරයි. අපි එතනින් එහා තවත් අපගේ සිත දියුණු කරගන්නේ කොහොමද, වර්ධනය කරගන්නේ කොහොමද කියන එක ගැන අපි කතා බහ ගන්න ප්‍රමාණය අඩුයි. ඒ වගේ මේ චක්‍ර හත ඇතුලේ අණු කොටස් බොහොමයක් තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මූලාදාය චක්‍රේත් ස්වාධිස්ථාන චක්‍රයට අනුකොටස් වශයෙන් මේ චක්‍ර අවදිවීමේදී ඊළඟ චක්‍රයට ගමන් කරන අතෙක් අපි සාමාන්‍යයෙන් අපි කියමු විභාගයක් සමත් කරන්න අපි සාමාන්‍ය පෙළ විභාගය සමත් කරන නම් අපි 8 9 10 11 කියන ශ්‍රේණි පහ කරලා අපි දැනුමක් අරගෙන තමයි සාමාන්‍ය පෙළ විභාගය ලියන්න අපි උත්සාහ වෙන්නේ. එහෙනම් එවැනි විභාගයක් ජය ගන්න වගේ අවස්ථාවක් තමයි මේ චක්‍ර අවදි කිරීමේදී අනුකොටස් වශයෙන් නැති වෙන්නේ. ඒකට මේ අනුකොටස් පිවිදීමත් සමග අනුකොටස් ආවජන කිරීමත් සමග තමයි ඊළඟ චක්‍රයට අපි මුදුන්පත් වෙන්නේ. හොඳයි, අපි ඊළඟට එමු. මම හිතනවා ඒ ගැන දැනුමක් ලැබෙන්න ඇති කියලා. අපි යම් ගැටලු සයිඩ් ස්ථාන තියෙනවා නම් අපේ ඊළඟ වැඩසටහනේදී අපි ඒකෙන් දැනුවත් කිරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපෙන් ඊළඟට විමසීමක් කරලා තිනවා කුණ්ඩලීනේ සහ බුදුදහම සම්බන්ධ බුදුදහම අතර ඇති වෙනස්කම් මොනවාද කියන එක ගැන. අපි ඒ ගැන මෙහෙම කතා කරමු. ප්‍රධාන වශයෙන් අපිට කුණ්ඩලීනි ශක්තිය කියන දේ අපිට හම් වෙන්නේ ඉන්දියාව ආශ්‍රිතව, එහෙම නැත්නම් මේ බ්‍රාහ්මණින් සම්බන්ධව ඉන්දියාව තුළ පවතින ඒ වෛදික ඉගැන්වීම්, යෝග ඉගැන්වීම්, බ්‍රාහ්මණ ඉගැන්වීම් සම්බන්ධව තමයි අපිට මේ කුණ්ඩලීනි ශක්තිය මුලින්ම හම් වෙන්නේ. හැබැයි මේකට සටන් කලාව, අපේ දේශීය අංගම්පොර සටන් කලාව, මලයාලම් සටන් කලාව, ඒ වගේ නොයෙකුත් භාරතීය සම්භවයක් තියෙන සටන් කලාවත් තුළත් අපේ මේ හෙළදිව සටන් කලාවත් තුළත් අපිට මේ කුණ්ඩලීනි ශක්තිය ගැන ඉතිහාස මූලාශ්‍ර කරුණු ලිඛිත ඉතිහාස ප්‍රවා අපිට මුණ ගැහෙනවා. ඒතර බුදුදහමත් එක්ක අපි බලද්දී කුණ්ඩලීනි ශක්තිය තුළින් අපිට අවසාන ලැබෙන ප්‍රතිඵලය තමයි විශ්වය තුළ තියෙන විශ්ව ශක්තිය අපගේ ශරීරයට ගැබ්වීම. අපි ඒක උදාහරණයක් විදිහට කියමු. අපිට කෙනෙක්ගේ යටිසිට කියවන්න පුළුවන්කම ලැබෙනවා. මම මෙතෙන්දී අපිට යොමුගලීව තව ප්‍රශ්නයක් සමගම මේ ප්‍රශ්න ගැන කතා කරන්න කැමතියි. අපෙන් ඒ අහලා තිබ්බා කුණ්ඩලීනය වැඩිවීමෙන් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. එතකොට අන්නේ ගැටලුවත් බුදුදහම සමග කුණ්ඩලීනිය සම්බන්ධ වෙන කොහොමද කියන කොටසත් සම්බන්ධව ඒ කොටස් දෙකම එකතු කරලා මම කතා කරන්න කැමතියි. අපිට කුණ්ඩලීනිය වැඩිීමේදී අපිට යටිසිතක් කෙනෙක්ගේ කියවීමේ ශක්තිය ලැබෙනවා. අපි නොදකින දෙයක් දකින්න පුළුවන්කම ලැබෙනවා. අපි මෙහෙම හිටමු. අපිට බෑ ගෙදරක බිත්තියක් තියෙනවා. මේ බිත්තියෙන් එහා පැත්තේ සිද්ධ වෙන දේ අපිට ශබ්දයක් තුළින් නිගමනය කරන්න පුළුවන් මොකක් හෝ දෙයක් සිද්ධ වෙනවා කියලා දේ. අපි හිටමු අපේ අම්ම උයනවා. කුස්සියේ අපි කාමරේ ඉන්නකොට අපේ අම්ම උයනකොට අපිට ශබ්දයක් නැගෙනවා. අපි හිටමු එළවලු කපනවා හෝ නැත්නම් අපි හිටමු වෙනස් ශබ්දයකින් අපි තීරණය කරනවා මෙයා මේ කරන්නේ මම කර මේ පුද්ගලයා කරන්නේ මේ ක්‍රියාව. නමුත් අපි කුණ්ඩලිනධාරී ශක්තිය වර්ධනය කරපු පුද්ගලයෙක් විදිහට අපිට ගලකින් බිට්ටියකින් හෝ එතනින් එහා නොපෙනෙන තැනකින් සිද්ධ වෙන දේ අපිට අපේ තුන්වෙනි යහ විවර වීමෙන් අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා. නොදකින දේ දකින්න පුළුවන්. අපි හිටමු කූඹිය ගොඩක්, එහෙම නැත්නම් රැහැය ගොඩක් කෑ ගහන ශබ්දය අපිට සෑහෙන දුරකින් ඇහෙන ශබ්දයක් වුණත් ඒ විදිහින් අපේ අභිඥාව, අපේ ඒ දැනුම
ඒ වෙනුවෙන් අපේ සිට අපේ වෙනුවෙන් පැහැදිලි කරගෙන එතනට ගිහිල්ලා මොකක්ද වෙන්නේ කියන දේ අපිට දකින්න. ඔව් එතකොට ඒ වගේ ශක්තියක් තමයි මේ කුණ්ඩලින් ශක්තිය වැඩි වීමෙන් අපිට ලැබෙන ප්‍රයෝජන. ඒ වගේම තව අපිට අපි හිතමු තව තැනකින් අපිට ඉන්න තැනකින් අපි මේ ඉන්න ස්ථානේ ඉඳන්ම අපිට අවශ්‍ය නම් අපිටම අපි කොළඹ ඉන්නේ අපිට කුරුණෑගලට යන්න ඕනේ. අපිට එහෙම යන්න නම් අපි ගමන් කරන්නේ බස් එකකින් හෝ තමන්ගේ වාහනයකින්නේ. අපි මේ චක්‍රය අවදි කරලා අපි මේ තුන්ගිනිහා විවෘත කරගෙන චක්‍රහත අවදි කරපු පුද්ගලයෙක් නම් අපිට තනකින් තවත් තැනකට ගමන් කිරීමේ ශක්තිය ලැබෙනවා. අන්න එහෙම බලද්දී අපිට බුදුදහමත් එක්ක සංකලනය කරගන්න පුළුවන් මේ ශක්තිය අපි ඒ යම්කිසි පුද්ගලෙක් ලබා ගන්න භාවනා ක්‍රම තුලින් ලබා ගන්න පරතර දැනුමකට සමාන සම්බන්ධ දැනුමක් කියලා අපිට අදහස් කරන්න පුළුවන්. හැබැයි බුද්ධ දර්ශනය තුල භාවනාව ප්‍රයෝජනෙට ගන්න නිර්වාණය පිණිස. නමුත් කුණ්ඩලිනී ශක්තිය තුල අපිට මේ කුණ්ඩලිනී ශක්තිය නිර්වාණය පිණිස ප්‍රයෝජන ගත්තාද කියන දේ පිළිබඳ සැකයක් මතුවෙනවා. නමුත් අපිට අපි බෞද්ධයන් විදිහට බෞද්ධ දර්ශනයේ අදාළන පුද්ගලයන් විදිහට මේ කුණ්ඩලිනී දර්ශනය බොහොම වැදගත්. මොකද අපි කුණ්ඩලිනී දර්ශනය තුල තියෙන්නේ යටි සිට දියුණු කිරීම. නැත්නම් තමුන්ගේ සිට දියුණු කරගෙන අකුසල් වලින් තොර වෙලා තමුන්ගේ ශක්තිය විශ්ව ශක්තිය වර්ධනය කර ගැනීමේ එක්තරා පියමංකඩක් පාමංකඩක් විදිහට තමයි මේ කුණ්ඩලිනී ශක්තිය හඳුනන්න පුළුවන්. එහෙනම් අපි මේ ඒ කුණ්ඩලිනී ශක්තිය භාවනා ක්‍රමත් යෝගී ක්‍රමත් අත්දහා ගනිමින් බුද්ධ දර්ශනය තුළ තියෙන මෛත්‍රී භාවනාව ආනාපාන සති භාවනාව ඒ ඇතුළු විදර්ශනා සමත භාවනා සම්බන්ධ සියලු භාවනාවන් අපි ප්‍රගුණ කරගෙන මේ ගමන තුළින් අපිට නිර්වාණයේ යෑමට නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට උපකාරී වෙන ඒ ශක්තියක් බවට මේ කුණ්ඩලිනී ශක්තිය ළඟා කරගන්න පුළුවන්. ඒ වගේම මේ කුණ්ඩලිනී ශක්තිය මුදුන්පත් කරගත්ත පුද්ගලයෙකුට නොයෙකුත් විවිධාකාර රෝගාබාධ සුව කළ නොහැකි රෝගාබාධ අපිට යම් ගැටලු සඳහා නිරාකරණය දීමේ ශක්තිය කිනුගේ යට සිට කියවා ඔහු සුවපත් කරවීමේ ශක්තිය උපදේශන සේවාව ඒ වගේ බොහෝමයක් දෙනාගේ හිතසුව පිණිස වැඩකටයුතු කරන්න පුළුවන් ශක්තියක් තමයි මේ කුණ්ඩලිනී ශක්තිය කියලා කියන්නේ. ඒකට අපිට එක්තරා නිගමනයකට එන්න පුළුවන් බුද්ධ දර්ශනය තුළ අපි නිර්වාණයට ගමන් කරන හින්දා මේ නිර්වාණය ගමන් කරන කාලය තුළ අපි මේ කුණ්ඩලිනී ශක්තියට අවදි කර ගත්තොත් බොහෝ මිනිසුන්ගේ හිතසුව පිණිස උදව්පකාර කරගෙන තමුන්ගේ කල්ක්‍රියාවත් තමුන්ගේ ජීවන ගමනත් ඉතාමත් හොඳින් අරගෙන ගිහිල්ලා බොහෝ දෙනෙකුගේ හිතසුව පිණිස වැඩ කරගෙන ඒ අවසාන වශයෙන් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමටත් මේ ශක්තිය උපයෝගී කරගන්න පුළුවන් කියන මතයට ස්ථාවර තත්ත්වයට අපිට එන්න පුළුවන්. හොඳයි. මම හිතනවා ඔබ සියලු දෙනාට අපේ පළවෙනි අදියරත් දෙවෙනි අදියරත් පිළිබඳ හසල් දැනුමක් උදාවන්න ඇති කියලා. අපි බලාපොරොත්තු වෙනවා අසංකාසී මේ YouTube channel තුලින් තුන්වෙනි අදියර විදිහට මේ කුණ්ඩලින් ශක්තිය තුලින් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවාද? මේ කුණ්ඩලින් ශක්තිය තුලින් අප වර්ධනය කරගත යුතු කරුණු කාරණා මොනවාද? අපිට ලැබෙන ලාභ ප්‍රයෝජන මොනවාද කියන කරුණු කාරණා යටතේ මීට වැඩි හරවත් කටිගාවටක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙනම් ඔබ සියලු දෙනාටම මේ කුණ්ඩලින් ශක්තිය ආශිර්වාදය විශේෂ ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඕම් ශබ්දයේ තියෙන උතුම ශක්තිය සියලු දෙනාට පහළ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මතක් කරන්න කැමතියි. අපේ අසංකසීගේ YouTube channel එක like කරලා, subscribe කරලා, share කරලා අපේ සියලු දෙනාම සහයෝගය දෙන්න. අපි මේ ශ්‍රී ලංකා දූපතත් ලෝතලෙත් සුවදායි සතුටු සිරින් දූපත් ගත කරන මිනිස්සු වශයෙන් අපි හැමෝම එකතු වෙලා මේ ගමන හොඳින් යමු. එහෙනම් සැමදම තෙරුවන් සරණයි.